හායි! බීෆ් පෝක් පිරුණු රසම රස ඇත්තම මික්ස් රයිස් එකක් කන්න පුළුවන් BYOB place එකක් ගැන තමයි අද අපි මේ කියන්න යන්නේ. මේක ෆැමිලි රෙස්ටොරන්ට් එකක්. මේක ඇතුළෙත් හරිම ලස්සනයි, වෙනස් විදියට ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේමයි හොඳ ඩයිනින් ස්පේස් එකක් තියෙනවා. මෙතන ඔයාලට ස්පෙෂල් ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි කපල් එකකට, ෆැමිලි එකකට BYOB නිසා යාළුවෝ ටිකකට මෙතන සෙට් වෙන්නත් පුළුවන් මැච් එකක් වගේ බලන්න. මෙනියු එකෙත් ගොඩාක් දේවල් තියෙනවා ඔයාලට තෝරගන්න. අපි අද try කරන්න හිතුවේ මික්ස් චොප්සි රයිස් එකක්. ඒක 1595යි. තව අපි ගත්තා චීස් චිකන් කොත්තුවක්. ඒක රුපියල් 1200යි වුණේ. මික්ස් චොප්සි රයිස් එක නම් ඇත්තටම මාරම රසයි. ඔයාලා ගියොත් අනිවාර්යෙන්ම මේක try කරලා බලන්න. මේකේ නැති දෙයක් නැහැ. මේක මාරම රසයි. පෝක් බීෆ් වෙන තැන්වල දාන්නේ නැහැනේ මික්ස් කියලා කිව්වට. හැබැයි මේකේ පෝක් තියෙනවා, බීෆ් තියෙනවා, චිකන් නැති දෙයක් නැහැ. ඉස්සෝ දැල්ලෝ මේ හැම දෙයක්ම තියෙනවා හොඳට මික්ස් කරලා මාරම රසයි ඒක. චොප්සි එකෙත් ස්වීට් කෝන් ඇඩ් කරලා තියෙනවා. පුදුම රසක් මේ රයිස් එක නම්. චීස් චිකන් කොත්තුවත් මාරම රසයි. මේක උණුවෙන්ම කන්න ඕනේ. එතකොට තමයි ගොඩක්ම රස. චිකන් හොඳට මික්ස් කරලා තිබුණා. චීස් රස දැනෙන්න ක්‍රීමි කොත්තුවක් මේක. මේ කෑම තවත් රසට කන්න ග්‍රේවි එකක්, සෝස් එකක්, රසම රස චිලි පේස්ට් එකකුත් සර්ව් කරනවා. අපි මේ ඉන්නේ බැන්ඩෝ රෙස්ටොරන්ට් ඇන්ඩ් කැෆේ එකේ. මේක තියෙන්නේ කිරිබත්ගොඩ. කිරිබත්ගොඩ අවුට්ලට්ස් දෙකක් තියෙනවා. ඉතින් පටල ගන්න එපා. අපි මේ ඉන්නේ කිරිබත්ගොඩ නුවර පාරේ තියෙන අවුට්ලට් එකේ. බැරිස්ටා එක ළඟ තමයි මේ බැන්ඩෝ රෙස්ටොරන්ට් ඇන්ඩ් කැෆේ එක තියෙන්නේ. ඉතින් ඔයාලත් ගිහිල්ලා try කරලා බලන්න. බයි.